සුබ දවසක් ඔයාලා හැමෝටම ටෙරාක්ලික් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ ගොඩක් දෙනෙක් දැනට කම්පියුටර්ස් ඒ වගේම ලැප්ටොප් යූස් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට Windows යූස් කරද්දී ඔයාලා ගොඩක් දෙනෙක් කරන වැරද්දක් තමයි Windows එක crack කරලා activate කරලා යූස් කරන එක. ඒ වගේම office package එක වගේ දේවල් යූස් කරද්දී ඔයාලා crack කරලා යූස් කරන ගොඩක් අය ලොකු මුදලක් ගන්න නිසා buy කරන්න. ඉතින් අද වීඩියෝ එක කතා කරන ඔයාලට අඩු මුදලකින් Windows හරි office package එක හරි activate කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් ඔයාලා මේ විදිහට Windows හරි Office එක crack කරලා use කරද්දී ගොඩක් වෙලාවට Windows වගේ දෙයක් crack කරලා use කරද්දී ඔයාලගේ තියෙන data, ඒ කියන්නේ ඔයාලා Windows computer හරි laptop එකේ හරි තියෙන data වලට තියෙන ආරක්ෂාව ගොඩක්ම අඩුයි. ඉතින් කොයි වෙලේ හරි මොකක් හරි virus එකක් ඇතුළට රිංගුවොත් එහෙම ගොඩක් වෙලාවට ඔයාලගේ data නැති වෙන්න තියෙන සම්භාවිතා ගොඩක් වැඩි. ඒ වගේම ඔයාලගේ Word එකේ වැඩ කරද්දී Word උත් crack කරලා use කරද්දී ඔයාලගේ Word files හරියට run වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම Word file missing වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ errors එන්න පුළුවන් ඔයාලා Office හරි Windows හරි crack කරලා use කරොත්. අද වීඩියෝ එක කතා කරන ඔයාලට Windows වගේම Office package එක අඩු මුදලට activate කරලා කිසිම ප්‍රශ්නයක් නැතුව lifetime use කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා ටෙරාක්ලික් YouTube channel එක මතක ඇතුව subscribe කරන්න. පාරත් පාර subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක එකපාරක් click කරන්න. ඊට අපිට notification all කියලා bell icon එකක් තියෙනවා. ඒකත් මතක ඇතුව click කරන්න. ඉතින් ඔයාලට මෙන්න මේ keyspan.com වෙබ්සයිට් එක ගැන තමයි මම අද වීඩියෝ එක කතා කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ සයිට් එකට අදාළ links ඔක්කොම description එක වගේ පළවෙනි comment එකේ pin කරලා දාලා තියෙනවා. ඔයාලට එන්නේ links හරහා මෙන්න මේ වෙබ්සයිට් වලට එන්න පුළුවන්. ඉතින් මුලින්ම මෙයාලගේ තවත් sale එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ sale එකෙන් ඔයාලට Windows 10 11 වගේම office packages ගොඩක් අඩු මුදලට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් Windows 11 Pro key එක $14කට ගන්න පුළුවන්. ඒ වගේම Windows 11 key එක $14කට තියෙන. ඒ වගේම Windows 10 home key එක $9කට තියෙන. ඒ වගේ Windows 10 Pro එක $9.27කට තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් අඩු මුදලට ගන්න පුළුවන් lifetime. ඒ වගේම අර Facebook එකේ TikTok ඒ වගේ ගොඩක් අඩුවට විකුණන ඒවාට රැවටෙන්න යන්න එපා. ඉතින් ඒ වගේම මෙතන office packages ටික තියෙන ඔයාලට buy කරන්න ඕනේ. ඉතින් මම මුලින්ම කියලා දෙන්න ඔයාලට Windows 10 home key එක buy කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ website වල links මම description එකේ දාලා තියෙනවා. ඉතින් මේ site එකට ඇවිල්ලා මෙතන buy now දෙන්න පුළුවන්. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන add to cart button එක click කරන්න. මෙතනින් ඔයාලා add to cart click කරලා මෙතන view cart button එක click කරගන්න. ඊළඟට මේක discount code එකක් තියෙනවා. මේක discount code එක මම ඔයාලට කියන්නම්. SA52 කියන code එක තමයි Windows වලට එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට SA52 කියන කෝඩ් එක ගාලා මෙතන apply discount button එක click කරගන්න පුළුවන්. ඊළඟට මේක discount එක add වෙනවා. මේක $18ක් වෙන එක තමයි $9.06කට දෙන්නේ. ඊට පස්සේ මෙතන proceed to checkout button එක click කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට proceed to checkout button එක click කරලා මෙතන ඔයාලගේ email address එක දාන්න. මෙන්න මේ දාන email address එකට තමයි මෙන්න මේ කෝඩ් එක එන්නේ. කියන්නේ මෙන්න මේ activation key එක එන්නේ. ඒ වගේ මෙතන first name last name මේ වගේ ඔයාලගේ address එක, ඒ වගේ country එක, ඒ වගේ phone number එක click කරගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේක අප්ඩේට් කරලා ඔයාලට place order button එක click කරලා order එක place කරගන්න පුළුවන්. මේ විදිහ ඔයාලා email එක address එක fill කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන place order button එක click කරගන්න. ඊළඟට ඔයාලට ඔයාලගේ ඕනම ලංකාවේ බැංකුවේ කාඩ් එකකින් මේකට pay කරන්න බෑ, නැත්නම් PayPal use කරන්න පුළුවන්. මෙතනින් ඔයාලට බලන්න පුළුවන් credit via PP කියලා දෙනවා. මෙතනින් ඒ කියන්නේ Visa card එකෙන් pay කරන්න බෑ, නැත්නම් PayPal හරහා pay කරන්න පුළුවන්. මෙතන pay button එක click කරලා මේකට payment එක කරලා ඔයාලට activation key එක ඔයාලගේ email එකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලා Windows 11 Pro තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන Windows 11 Pro key එක buy කරන්න. ඉතින් මෙන්න මේ අදාළ links ඔක්කොම description එකේ දාලා තියෙනවා. මෙතන add to cart button එක click කරගන්න පුළුවන්. ඊළඟට view cart button එක click කරගන්න. ඊළඟට ඔයාලට පුළුවන් අර මම කිව්ව apply discount code button එක click කරන්න SA52 code එක. ඉතින් මෙන්න මේ විදිහේ SA52 code එක enter කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ apply discount button එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් $14කට මෙන්න මේ Windows 11 key එකේ price එක අඩු වෙනවා. ඊට පස්සේ මෙතන place order button එක click කරලා ඔයාලට අර කලින් මම කිව්ව step ටික follow කරලා මේකටත් pay කරගන්න පුළුවන්. ඊළඟට Windows 10 Pro තියෙන අයට පුළුවන් මෙන්න මෙතන 10 Pro එක උඩ click කරගන්න. ඊළඟට මෙතන buy එකට යන්න. ඊළඟට ඔයාලට අර මම කලින් කිව්ව විදිහට add to cart button එක click කරන cart එකට දාගෙන view cart button එක click කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන apply discount code එකට SA52 code එක ගහන්න. ඉතින් ඊළඟට මෙතන apply discount එක button එක click කරලා ඔයාලට පුළුවන් අර මම කලින් කිව්ව විදිහට මෙන්න මේකත් payment එක කරගන්න.
ඉතින් මෙන්න මේ 152 අඩු වෙනවා මෙන්න මේ කී එකෙන්. ඊට පස්සේ මෙතන proceed to checkout button එක click කරලා අර කලින් කිව්ව විදිහට email එකයි details ටික fill කරගන්න. ඉතින් එන්නේ details ටික fill කරන ඔයාලට පුළුවන් payment එක කරගන්න. ඊට පස්සේ ඔයාගේ මෙන්න මේන key එක email එකට mail එකකින් එනවා. මෙන්න මෙතන office package එකට අදාළ විස්තර තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට ඔයාලා ගාව තියෙන office package එකට අදාළ key එක buy කරගන්න. ඉතින් මෙතන 2019 2021 ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ 2016 කී එක buy කරන ඉතින් මම පෙන්නන්නම්. ඉතින් මේ විදිහට buy යන්න. ඊට පස්සේ add to cart button එක click කරගන්න. ඊට පස්සේ view cart එකට යන්න. මෙතන view cart එකට යන ඊළඟට මම මෙන්න මේ office package එකට discount code එකක් දෙන්නම්. ඉතින් මෙන්න මේ discount code එක SA62 code එක ගහන්න. ඉතින් මෙන්න මේ විදිහට SA62 code එක ගහන්න. ඉතින් මෙන්න මේ SA62 කියන code එක ගහලා මෙතන apply discount button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක 162ක් ඩිස්කවුන්ට් වැටෙනවා. ඊට පස්සේ මෙතන proceed to checkout button එක click කරලා ඔයාලට පුළුවන් කලින් විදියටම මෙන්න මේකේ email එකක් දාන්න. email එකයි ඒ වගේම first name last name මේටි fill කරලා place order button එක click කරලා payment එක කරගන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේකේ තියෙන ඔයාලට අදාළ Windows package එක වගේ office package එක මෙතනින් buy කරගන්න. ඉතින් Windows activate කරන්න ඔයාලට පුළුවන් settings වලට යන්න. ඉතින් මෙන්න මේ settings වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් activation වලට එන්න. ඉතින් activation එකට ඇවිල්ලා ඔයා ගාව තියෙන Windows version එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන product key කියන තැන change ගිහිල්ලා ඔයාලට පුළුවන් email එකකින් එන code එක මෙතනට paste කරලා next button එක click කරලා Windows එක ලේසියෙන් activate කරගන්න. ඊට පස්සේ office package activate කරන ඔයාලට Word එක open කරගන්න පුළුවන්. මේ විදිහට Word එක open කරන account tab එකට ගිහලා මෙතනින් change product key කියන button එක click කරලා ඔයාලට පුළුවන් office package එකට අදාළ key එකත් මෙතනින් buy කරගන්න. ඉතින් මම ගාව තියෙන 2021 plus version එක. ඉතින් ඔයාලා ගාව තියෙන version එකට අදාළ key එක මෙතනින් buy කරගන්න. ඊළඟට ඔයාලට මෙන්න මෙතන යටින් බලා ගන්න පුළුවන් මෙයාලා customer service email එක. ඉතින් මේකට email එකක් දාලා ඔයාලට මෙයාලගේ support එක ගන්නකොට මොකක් හරි key එක error එකක් තිබ්බොත් එහෙම ඉතින් මෙන්න මේ විදිහට අදාළ links ටික මම description box එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලත් මෙන්න මේ keyspan.com website එක කරා Windows key එකක් හරි office package key එකක් හරි අරගෙන ඔයාලගේ Windows එක activate කරගන්න පුළුවන් ගොඩක් අඩු මුදලට. ඉතින් මේ වීඩියෝ ඔයාගෙන දන්නවනේ බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේ මෙයා වීඩියෝ බලන්න TerraClick YouTube channel එක මතක ඇතුව subscribe කරන්න.